අඩෝ මලා මේ මං උඹව හම්බෙන්න ආවේ බං හිටියේ. මොකද්ද ප්‍රශ්නේ? කියපන්. උඹලා තාත්තව අනාථ නිවාසේ දැම්මා කියන්නේ ඇත්තද බං? ඔව් බං, මල කරදරයක් බං, ගෙදර තියාගන්න බෑ. ඒක නිසා ගිහින් දැම්මා බං. ඒ ඇයි බං උඹ එහෙම කළේ? දැන් අපේ කෑල්ලත් ගෙදර ආවනේ බං. තාත්තා ගෙදර තියාගන්න බෑ. වයසයිනේ බං. අඩෝ උඹ කොහොමද බං උඹලා තාත්තට ඔහොම කරේ? උඹ පොඩි කාලේ ඉඳන් ලොකු මහත් කරලා කන්න බොන්න දුන්නේ මේ මනුස්සයා නේද? උඹ අද හොඳ ජොබ් එකක් කරලා හොඳ පඩියක් ගන්නේ තාත්තා හින්දා නේද බං? උඹ කොහොමද බං ඒ තාත්තා ගැන එහෙම හිතුවේ? උඹට වැඩක් නෑනේ බං ඒක. උඹ අනුන්ගේ රෙද්දවල් හොයන්නේ නැතුව උඹ උඹේ වැඩක් බලාගෙන ඉන්න. මං යනවා බං යන්න. උඹට මං කිව්ව දේ තව ටික දවසක් යන්න කලින් හොඳට තේරෙයි බං. මට තාත්තා නැති නිසා මං තාත්තගේ අඩුව හොඳට දන්නවා. තාත්තගේ වටිනාකමත් මට හොඳට තේරෙනවා. මට මම ඉපදුන දවසේ ඉඳන් තාත්තගේ උණුහුම දැනිලා නෑ. තාත්තා කියන්නේ අපේ ලෝකේ වීරයා බං. මං ඒක පිට අයගෙන් දැකලා තිබ්බට මට කවදාවත් ඒක දැනිලා නෑ. ඇයි බං උඹේ අතපය හතර හොඳට තිබිලත් උඹේ තාත්තව අනාථ නිවාසයකට උඹ ගිහින් දැම්මේ? හැලෝ හෙලෝ සර්, සර්ගේ තාත්තට හාර්ට් ඇටැක් වැඩි වෙලා සර්ගේ තාත්තා හොස්පිටල් ඇඩ්මිට් කරා. තාත්තා හොස්පිටල් ඇඩ්මිට් කරලා කොහොමද එහෙම වෙන්නේ? මේ කොයි හොස්පිටල් එකෙන්ද කතා කරන්නේ? අපි කතා කරන්නේ කරුණැල්ල හොස්පිටල් එකෙන් සර්. හරි ඩොක්ටර්, මං පුළුවන් ඉක්මනට එනවා. ආදි මට සමාව වෙන්න බං, මං ඉස්සෙල්ලා කියපු දේවල් වලට මට මේ දේ කියන්න වෙන කවුරුත් නෑ. අපේ තාත්තට හොඳටම අමාරු වෙලා හොස්පිටල් ඇඩ්මිට් කරලා බං. අඩෝ සිරාවට දැන් දුක් වෙලා තේරුමක් නෑ බං. පුළුවන් තරම් ඉක්මනට ගිහලා උඹලා තාත්තව බලපන්. අඩෝ මට යන්න එකක් නෑ ආදියා. මට තාත්තා ළඟට දැන් කොහොම හරි යන්න ඕනේ. ඕක මොකද්ද බං මගේ බයික් එකේ යමන්. අඩෝ උඹට පින් බං. මං අද කොහොම හරි අපේ තාත්තව ගෙදර එක්කන් එනවා බං. හරි හරි බං, දැන් ඕවා හිතන්න එපා. අපි කොහොම හරි තාත්තව ඉක්මනට හොඳ කරගෙන තාත්තව ඉක්මනට ගෙදර එක්කන් එමු. දැන් යමන්. ඔයාගේ අම්මා තාත්තා ගැන ඔයාටත් වඩා හිතන්න. එයාලව ඔයාගේ ජීවිතේ කරගන්න. මොකද එයාලා අපිව ලොකු මහත් කරන්න පුදුමාකාර දුක් විඳින්න ඇති. ඔයාගේ අම්මා තාත්තව කිසිම දවසක අනාථ නිවාසයකට නම් දාන්න එපා. ඒ පව ඔයාට කිසිම ආත්මයක ගෙවලා ඉවර කරන්න නම් බැරි වෙයි.